Hi everyone, welcome to Fluentish English Academy. මේ channel එකේ ඕනම කෙනෙක්ට ලේසියෙන්ම English ඉගෙන ගන්න පුළුවන් විදියට තමයි lessons plan කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වගේ videos වලට කැමති නම් අනිවාර්යෙන්ම මේ channel එකට subscribe කරලා bell notification එකත් click කරන්න අමතක කරන්න එපා. Hi everyone, welcome back to my channel. අද lesson එකේ අපි බලන්නේ bring and take කියන වචන දෙක දිහා. So let's get started. හරි දැන් bring කියන්නේ ගෙන්න. take කියන්නේ ගෙනියන්න. take වල තව meanings තියෙනවා. ඒවා මං lesson එකේ අන්තිමේදී කියලා දෙන්න. හරි එතකොට bring වලින් අදහස් කරන්නේ කතා කරන කෙනා දෙසට කෙනෙක් හෝ දෙයක් ගමන් කිරීම. take වලින් අදහස් කරන්නේ කතා කරන කෙනාගෙන් ඉවතට යාම. example එකක් හැටියට bring my phone කියන්නේ මගේ ෆෝන් එක ගේන්න. කතා කරන කෙනා වෙත ෆෝන් එක ගේන්න. take my phone with you කියන්නේ මගේ ෆෝන් එක ගෙනියන්න. දෙවැනි දේ තමයි bring and take කියන්නේ irregular verbs දෙකක්. bring එකේ past tense එක brought. take එකේ past tense එක took. මෙතන එක දෙයක් පැහැදිලි කරන්න ඕනේ brought සහ bought කියන්නේ වචන දෙකක්. brought කියන්නේ ගෙනාවා. bought කියන්නේ මිලදී ගත්තා. example එකක් හැටියට I brought 2 dresses කියන්නේ මම ගවුන් දෙකක් ගෙනාවා. I bought 2 dresses කියන්නේ මම ගවුන් දෙකක් මිලදී ගත්තා. Okay? හරි දැන් මං bring and take use වෙන විදිහ examples ටිකකින් පැහැදිලි කරන්න. අපි කියමු ඔයා රෙස්ටරන්ට් එකකට ගිහිල්ලා කාලා ඉවර වෙලා වේටර්ගෙන් බිල් එක ඉල්ලනවා කියලා. එතකොට කියන්න ඕනේ bring me the bill. මට බිල් එක ගෙනත් දෙන්න. මෙතන වේටර් ඔයා ඉන්න දිශාවට ගමන් කරන්න ඕන නිසා තමයි bring කියලා කියන්නේ. ඒ වගේම යාළුවෙක්ට ඔයාගේ ගෙදර එනකොට කැමරා එකත් අරන්ම එන්න කියන්නේ bring your camera. මෙතනත් කතා කරන කෙනා ඒ කියන්නේ ඔයා වෙත තමයි යාළුවා එන්නේ. එතකොට ආවට පස්සේ යාළුවාට කියන්න පුළුවන් I brought my camera. මම කැමරා එක ගෙනාවා. ඒ වගේම I brought snacks. මම snacks ගෙනාවා. දැන් සමහර අවස්ථාවල් තියෙනවා කතා කරන කෙනා වෙනුවට අහන් ඉන්න කෙනා වෙත යමක් හෝ කෙනෙක් ගමන් කරනකොටත් bring use වෙන. example එකක් හැටියට අපි කියමු ඔයා wallet එක වැරදිලා යාළුවෙක්ගේ ගෙදර දාලා ආවා කියලා. දැන් ඔයා යාළුවාට call කරලා මේක කිව්වම යාළුවා ඔයාට කියන්න පුළුවන් okay I'll bring it over tonight. මම අද රෑට ගෙනත් දෙන්නම්. නැත්තම් මම අද රෑට ගේන්නම්. මේ අවස්ථාවේදී කතා කරන කෙනා යාළුවා අහන් ඉන්න කෙනා ඔයා. wallet එක යාළුවාගේ ගෙදර තිබුණාට ඒක ගේන්න ඕනේ ඔයා වෙත. හරි මං ගේන්නම් කියන්න ඕනේ වුණාම bring තමයි use කරන්නේ. නැත්තම් ඔයා යාළුවෙක්ව ගෙදරට අඬ ගැහුවම යාළුවා ඔයාගෙන් අහන්න පුළුවන් do you want me to bring anything? මම මොන හරි ගේන්න ඕනේද? ඒකෙන් අදහස් කරන්නේ යාළුවා ඔයා වෙත එනවා කියන එක. මං හිතනවා දැන් පැහැදිලි කියලා. දැන් අපි take දිහා බලමු. take use වෙන්නේ ගෙනියන්න කියන්න ඕන අවස්ථාවල් වලදී. මේ example එක දිහා බලන්න. ඔයා යාළුවෙක්ගෙන් ඇහුවොත් driving license එකක් ලබා ගන්න මොනවාද ගෙනියන්න ඕන documents කියලා ඔයාට යාළුවා කිව්වොත් you need to take your ID with you. මේකෙන් යාළුවා අදහස් කරන්නේ යම් කිසි තැනකට ඔයා ID එක ගෙනියන්න ඕනේ කියලා. නැතුව යාළුවා වෙත ගේන්න ඕනේ කියන එක නෙමෙයි. Okay? ඒ වගේම I can take you to the airport tomorrow. මට ඔයාව හෙට airport එකට ගෙනියන්න පුළුවන්. හරි එතකොට ගෙනිච්චා කියන්න ඕනේ වුණාම took තමයි use කරන්නේ. examples හැටියට I took my daughter to school today. නැත්නම් she took her dog for a walk. Okay?
හරි තව එක එක්සාම්පල් එකකින් මම පෙන්නන්නම් bring and take හරියට use කරන විදිහ. දැන් අපි කියමු ඔයාගේ ගෙදර පාටි එකක් තියෙනවා කියලා. ඔයා කියනවා ඔයාගේ යාළුවෙක්ට පීට්සා ගේන්න කියලා. එතකොට ඒ අවස්ථාවේදී ඔයාට කියන්න පුළුවන් Jane is bringing pizza. නැත්නම් can you bring pizza? දැන් ඒකට ඔයාගේ යාළුවාට reply කරන්න පුළුවන් okay sure I'll bring pizza. මොකද එයා පාටි එකට පීට්සා ගේන නිසා. හැබැයි වෙන කෙනෙක් යාළුවාගෙන් ඇහුවොත් ඔයා මොනාද පාටි එකට ගෙනියන්නේ කියලා එතකොට යාළුවා reply කරන්න ඕනේ මං පීට්සා ගෙනියනවා කියලානේ. ඉතින් ඒ අවස්ථාවේදී කියන්න ඕනේ I'm taking pizza කියලා. okay? හරි මං ඉස්සෙල්ලා කිව්වනේ take වලට තවත් meanings තියෙනවා කියලා. මම පෙන්නන්න යන examples වල take වල තේරුම තමයි ගන්න නැත්නම් ගත්තා. Take 100 rupees from my wallet. මගේ wallet එකෙන් රුපියල් 100ක් ගන්න. Here's your pen. I took it from your bag yesterday. මෙන්න ඔයාගේ පෑන මං ඊයේ ඔයාගේ බෑග් එකෙන් ඒක ගත්තා. take use වෙන තවත් අවස්ථාවක් තමයි යම්කිසි වාහනයක් හෝ මාර්ගයකින් කොහේ හරි ගමන් කරාම. Examples හැටියට I always take the train to work. මම නිතරම වැඩට යන්න train එක තමයි ගන්නෙ. We took the 8:30 PM flight. අපි 8:00 flight එක ගත්තා. If you take the road on the right, you'll get to school faster. දකුණු පැත්තේ පාර ගත්තොත් ඉස්කෝලේට ඉක්මනින් යා හැකි. ඉතින් මේ meanings උත් දැනගෙන ඉන්න එක හොඳයි. මං හිතනවා දැන් bring and take අතර වෙනස පැහැදිලි කියලා. මොනා හරි පැහැදිලි නැත්නම් පල්ලෙහා comment section එකෙන් මගෙන් අහන්න පුළුවන්. එහෙනම් වෙනද වගේම මේ lesson එක useful වුණා නම් like button එක click කරලා මේ වගේ තවත් lessons වලට එකතු වෙන්න ඕනේ නම් channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. Thanks for watching. Bye.